කැල්කියුලේට් කරමු. එතකොට WE වල weight එක එනවා 6000න් අපි ඉක්විටි වල ෆයිනෑන්ස් ඉක්විටි වලින් ෆයිනෑන්ස් කරන් තියෙනවා 1000. එතකොට 0.1 ගන්න පුළුවන් 0.16ක් කියලා. 0.16ක් කියලා. හරි. ඔන්න ඔය විදිහට තමයි weight එක හැදිලා තියෙන්නේ. ඕක තමයි weight එකේ තේරුම. ඊළඟට අපිට වැදගත් වෙනවා ඊළඟ ඒ කොටස් ටික. ඒ කියන්නේ මෙන්න මේ කොටස මෙන්න මේ කොටස වැදගත් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ කොටස වැදගත් වෙනවා. KP වැදගත් වෙනවා. ඊට පස්සේ මේ KE වැදගත් වෙනවා. හරි. අපි ඊළඟට මෙන්න මේ කොටස් ගැන වෙන වෙනම කතා කරමු. මේක පළවෙනියට කතා කරමු. ඊට පස්සේ මේක දෙවෙනියට කතා කරමු. ඊට පස්සේ මේක තුන්වෙනියට කතා කරමු. ඊට පස්සේ පළවෙනි එකට එන්න. එතකොට මේ මෙන්න මේ කොටසෙන් මේ KD වලින් ඉස්සලා අපි KD ගමුකෝ. වෙනම ගමු. හරි. එතකොට KD into 1 minus t. ඕන්නම් අපිට මේ කොටසටම කියන්න පුළුවන් KI කියලා. KI කියලා කියන්න පුළුවන් මේ කොටසටම. හරි. මම කියන්නම් මේ KD වලින් අදහස් කරන්නේ cost of debt කියන එක. cost of debt කියන එක. cost of debt. හරි. සමහර ගණන් වල අපිට මේ KD පෙන්නනවා debt එකේ YTM එක විදියට. yield to maturity එක විදියට. හරි. එතකොට YTM සමාන වෙන්නේ මේ KD කියන කොටසට. සමහර ගණන් වල YTM කියලා දෙනවා. ඒ කියන්නේ debt එක දීලා debt එකේ YTM එක මෙච්චරයි කියලා percent එකක් විදියට දෙන්නේ. percentage එකක් විදියට දෙන්නේ. debt එකේ YTM එක මෙච්චරයි කියලා 100ට ගාණක් දෙනවා. ඒක තමයි අපෙන් අදහස් කරන්නේ. ඒක තමයි අදහස් කරන්නේ මේ KD වලින්. එතකොට cost of debt කියන්නේ YTM එක තමයි. එතකොට KD වලින් පෙන්눔 කරන්නේ ඒ debt එකේට කොච්චරක් YTM, ඒ කියන්නේ දැන් debt එක 1000යි නම් ඒකට 110ක් පොලියක් ගෙවන්න ඕනේ. ඒ 110 තමයි YTM වලින් අදහස් කරන්නේ. එතකොට මම කිව්වා ඉස්සෙල්ලා ඉන්වෙස්ටර්ස්ලා හැමතිස්සෙම අපේක්ෂා කරන්නේ after tax cash flows. ඒ නිසා ඒගොල්ලෝ tax අපි tax එක අයින් කරන්න ඕනේ. මොකක් හරි ඇතුලේ tax එකක් තියෙනවා ඒක අයින් කරන්න ඕනේ. එතකොට මෙතන අපි KD වලින් multiplied කරලා තියෙනවා 1 minus t. 1 minus t අයින් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතන t වලින් අදහස් කරන්නේ marginal tax rate එක. marginal tax rate එක. එතකොට අපි cost of debt එක බලද්දි debt වලට අදාළ cost KI බල නැත්නම් මෙතන KI නේ මේ මුළු කොටසටම අපි කියන්නේ KI කියලා. හරි. KI කියලා කියන්නේ. එතකොට අපි මේ YTM එකෙන් අයින් කරන්න ඕනේ 1 minus t කියන කොටස. හරි. උදාහරණයක් ගමුකෝ. හිතන්න KD වාට දීලා තියෙනවා. KD නැත්තම් yield to maturity එක දීලා තියෙනවා 111ක් කියලා. yield to maturity එක 111ක් කියලා දීලා තියෙනවා. marginal tax rate එක දීලා තියෙනවා 140ක් කියලා හිතන්නකෝ. marginal tax rate එක දීලා තියෙනවා 140ක්. ඊට පස්සේ ඔයාලට කියනවා cost of debt එක calculate කරන්න කියලා. ඒතර calculate කරද්දී ඔයා කරන්න ඕනේ KD into 1 minus t පාවිච්චි කරන්න. මේ සූත්‍රය පාවිච්චි කරන්න. ඊට පස්සේ මෙතන KD වලගේ අපිට දීලා තියෙනවා 111ක් කියලා. ඒ කියන්නේ 0.11. ඒක වරහන් ඇතුලේ 1 minus t නේ. 1 minus t වෙනුවට t වල percentage එක දීලා දෙනවා. marginal tax rate එක දීලා දෙනවා 140ක් කියලා. 140 වෙනුවට අපි 0.4 ගමු. ඊට පස්සේ මේක සුළු කරාට පස්සේ debt එකට අදාළ cost එක කීයද කියලා එනවා. ඔයාලා වැඩි කරන්න ඕන 0.6. එතකොට එනවා 0.06. ඒ කියන්නේ 6.6ක් තමයි cost of debt එක වෙන්නේ. මෙතන බලන්න KI වලගේ තමයි 6.6. KI වලගේ තමයි 6.6. මොකද KI වලින් පෙන්눔 කරන්නේ after tax cost එක. sorry. after tax cost එක තමයි මේකෙන් පෙන්눔 කරන්නේ. after tax cost of debt. after tax cost of debt.
එතකොට මේ KD වලින් පෙන්නුම් කරන්නේ before tax cost of debt. before tax cost of debt එක. හරි. ඒ කියන්නේ tax වෙන්න කලින් rate එක තියෙන්නේ 0.11. tax වුණාට පස්සේ rate එක 6.6යි. හරි ඒක represent කරන්නේ KI වලින්. ඕක තමයි මේ කොටසට අදාළව කියන්න තියෙන්නේ. මේ කොටසට අදාළව ඒක තමයි කියන්න තියෙන්නේ. ඒකට පළවෙනි එක හරිය එතන. ඊට පස්සේ අපිට තියෙනවා KP. දෙවෙනි එකට කතා කරන්නේ අපි මේ KP වල කොටස. හරි. මල්ලයට ගන්න. KP වලට ආපුවාම මේ KP වලින් අදහස් කරන්නේ cost of preferred stock වලින් පෙන්නුම් කරන්නේ cost of preferred stock. cost of preferred stock KP වලින් පෙන්නුම් කරනවා. එතකොට අපි valuation කොටසේදී කතා කරා මේ preferred stock ගැන. ඒක පොඩ්ඩක් මෙතනට සම්බන්ධ වෙනවා. preferred stock එකක් කියන්නේ ආයි කියලා ඉන්න පොඩ්ඩක්. preferred stock එකක් කියන්නේ stated dividend එකක් ලැබෙන. ඒ කියන්නේ ප්‍රකාශිත ලාභාංශයක් ලැබෙන financial asset එකක්. හරි. financial asset එකක්. stated dividend එකක්. ඒ කියන්නේ ප්‍රකාශිත ප්‍රාග්ධනයක් ලැබෙන stated dividend. ප්‍රකාශිත ප්‍රාග්ධනයක් ලැබෙන financial asset එකක් තමයි preferred stock කියලා කියන්නේ. එතකොට අපි preferred stock එකක් value කරන්න valuation කොටසේදී පාවිච්චි ඒ වගේම තමයි preferred stock වල අපි කතා කරේ maturity date එකක් නැහැ කියලා. ඒ කියන්නේ infinite lifetime එකක් තියෙන්නේ කියලා තමයි කතා කරේ. එතකොට දෙවෙනි ලක්ෂණ විදිහට කියන්න පුළුවන් preferred stock has no maturity date. ඒ කියන්නේ ඒකට infinite lifetime එක තමයි තියෙන්නේ, mature වෙන්නේ නැහැ. එතකොට අපි valuation කොටසේදී මේ preferred stock value කරද්දී අපි සූත්‍රයක් පාවිච්චි කරා DIVP dividend. ඒ කියන්නේ preferred stock එකේ dividend එක බෙදන්න ඕනේ ඒකේ KP වලින් කියලා. එතකොට තමයි අපිට මේ P0 මම P0 දාන්න value එක විදියට. P0 නැත්නම් value එක අපිට ගන්න පුළුවන් උනේ. එහෙනම් මෙතනදී අපි මේ සූත්‍රය පොඩ්ඩක් එහා මෙහා කරලා KP වලගේ හොයාගන්න සූත්‍රය හදාගන්නවා. ඊට පස්සේ දැන් අපි KP වලගේනේ උත්තරේ විදියට එන්න ඕන නම් අපි කරන්න ඕනේ මේ සූත්‍රය අනිත් පැත්තට හදාගන්න එක. ඒතර KP equal වෙනවා DIVP divided by KP. හරි. ඕනනම් මේ DIVP වෙනුවට අපිට ලියන්න පුළුවන් DP කියලා. ඒ කියන්නේ preferred stock dividend එක. ඒක බෙදන්න ඕනේ KP වලින්. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ cost of preferred stock කියන කොටස හැදෙන්නේ. cost of preferred stock කියන කොටස හැදෙන්නේ. ඔව් ප්‍රශ්නයක් තියෙනවද? ඔව් P0 තමයි. P0 දාන්න තියෙනවා. P0 තමයි මෙතන දාන්න ඕනේ. අර current price එක තමයි මේකෙන් පෙන්නන්නේ. P0 වලින් current price එක. හරි. ඒ preferred stock එකේ current price එක තමයි මේ P0 වලින් පෙන්නන්නේ. sorry. මේක හදාගත්තට පස්සේ KP වලින් නෙමෙයි බෙදන්නේ. මෙතන වැරදුනා. දැන් අපි හදාගන්න ඕනේ KP නේ. KP උත්තරේ එන විදිහට තමයි හදාගන්න ඕනේ. එහෙනම් KP equal වෙනවා මේ dividend එක අපි බෙදන්න ඕනේ P0 වල. හරි. dividend එක බෙදන්න ඕනේ P0 වල. එතකොට තමයි අපිට මේ KP වලගේ ගන්න පුළුවන්. ඒ කියන්නේ preferred dividend එක අපි බෙදන්න ඕනේ මේ current market price එකෙන්. ඒ preferred stock එකට තියෙන current market price එකෙන්. හරි. මේක අර පාඩම් කරන් දෙයක් නෑ. අර අපි preferred stock එකක් value කරන equation එකක් පාවිච්චි කරලා ඒකේ තියෙන දේවල් වෙනස් කරලා තමයි අපි මේක ගත්තේ.
එතකොට KP equal වෙනවා DP divided by P0. P0 වලින් current market price එක තමයි represent කරන්නේ. එතකොට cost of preferred stock වලට අදාළ ඒ පෙන්නුම් කරන්නේ මේ KP වලින්. දැන් කෙනෙක්ට මෙතන හිතෙන්න පුළුවන් අපි මේ tax එකක් අයින් කරලා නැත්තේ කියලා. සාමාන්‍යයෙන් preferred stock එකක් තියෙන කෙනෙක්ට preferred dividend ගෙවද්දී සාමාන්‍ය කම්පැනි එකක් preferred dividend ගෙවද්දී tax එක අඩු කරලා තමයි ගෙවන්නේ. එතකොට අපි මෙතන tax අඩු කරලා තියෙන preferred dividend තමයි පෙන්නුම් කරන්නේ. එතකොට මෙතනදී ආයේ tax අපි අඩු කරන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් practice එක තමයි preferred dividend අඩු කරලා තමයි tax එක අඩු කරලා තමයි preferred stock holders ලට මේ preferred dividend එක ගෙවන්නේ. එතකොට අපි ආයේ tax එකක් අඩු කරන්න ඕන කමක් නැහැ. ඕක තමයි KP වල කතාව. දෙවෙනි එක. ඊළඟ තමයි වැදගත් කොටස තියෙන්නේ. මේවත් වැදගත්. පළවෙනි එකත් වැදගත්, දෙවෙනි එකත් වැදගත්. ඊට පස්සේ තුන්වෙනි එක තමයි අපි කතා කරන්නේ cost of equity. cost of equity. cost of equity. හරි. මේ cost of equity එක අපි represent කරන්න සමහර වෙලාවට KS උත් පාවිච්චි කරනවා. සමහර වෙලාවට KE පාවිච්චි කරනවා. KS පාවිච්චි කරන්න හේතුවකුත් තියෙනවා. KE පාවිච්චි කරන්න හේතුවකුත් තියෙනවා. හැබැයි අපි බහුල වශයෙන් පාවිච්චි කරන්නේ මේ KE වල සංකේතය තමයි පාවිච්චි කරන්නේ. මම ඒකට හේතුව මොකක්ද කියලා කියන්නම්. cost of equity වලට එනකොට දැන් අපිට හම්බ වෙනවා KS කියලා එකකුයි KE කියලා එකකුයි earning වලට retain earning වල capital එක cost එක retain earnings වල cost එක තමයි මේ KS වලින් අපි represent කරන්නේ. සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් වලට තියෙන්නේ opportunity cost එකක්. මොකද retain රඳවාගත් ඉපයුම්. retain earnings කියන රඳවාගත් ඉපයුම් මේවා කම්පැනි එකක් තුල hold කරලා තියාගෙන ඉන්නවා invest කරන්නේ නැතුව ඒවා. ඒතර කම්පැනි එක තුල තියාගෙන හිටියා කියලා ඒකට මොකක් හරි benefit එකක් හම්බ වෙන්නේ නැහැ. එතකොට ඒක සාමාන්‍ය opportunity cost එකක් කියන්නේ අපේ ඒ retain earning ටික වෙන කොහේ හරි invest කරොත් අපිට ලැබෙන්න තියෙන return එකනේ. එතකොට අපි retain earning වලට තියෙන cost එක කියලා සලකන්නේ ඒ retain earning වල opportunity cost එක. හරි. එතන KS වලින් represent කරන්නේ retain earnings. සාමාන්‍ය අපිට එන්නේ KE වලින් ගණන් හදන්න. එතකොට ඒකෙන් අදහස් කරන්නේ KE වලින් අදහස් කරන්නේ cost of equity. නැත්නම් common stock වලට අදාළ cost එක තමයි ඒකේ represent කරන්නේ. cost of common stock. common stock වලට අදාළ cost එක KE වලින් represent කරනවා. එතකොට මේ සමහර තැන්වලදී කියනවා මේ cost of equity එක ඒක measure කරන්න තියෙන අපහසුතාවය නිසා ඒකට ප්‍රවේශයන් තුනක් නැත්නම් approach තුනක් අපි මේකට පාවිච්චි කරනවා. මේ KE measure කරන්න අපි approach තුනක් පාවිච්චි කරනවා.